කොහොමද යාළුවනේ ඔයාලට අලුත්ම වේකන්සි ටිකක් අරන් ආවා මට කතා කරලා බලන්න. ජොබ් එකක් නම් අහුවෙන්න යන්න එපා, කතා කරාම සල්ලි ඉල්ලනවා, සල්ලි දාන්න යන්න එපා යාළුවනේ. ඔයාලා ජොබ් වේකන්සිස් හොයන්නේ කොහෙන්ද කියලා මේ වීඩියෝ එකට අනිවාර්යෙන් කමෙන්ට් එකක් දාන් යන්න. ඊට පස්සේ මට ඊළඟ වීඩියෝ එකට ඔයාලට ඒ පැති වලින් වේකන්සිස් අරන් එන්න පුළුවන්. කොහෙන්ද හොයන්නේ, මොන වගේ වේකන්සිස්ද හොයන්නේ කියලා අනිවාර්යෙන් කමෙන්ට් එකක් දාගෙන යන්න. යාළුවනේ අපි WhatsApp group එක තියෙන WhatsApp group එකේ වේකන්සිස් දානවා. මං group එකේ link එක දාලා තියෙනවා description එකේ. අපි යම් වීඩියෝ එකට මොනවද තියෙන්නේ කියලා බලන්න. මුලින්ම තියෙනවා app development coding Java දැනුම ඇති ගැහැණු දරුවෙකුට රැකියාවක් ඇත. ටෙලිෆෝන් නම්බරේ තියෙනවා, කතා කරන්න කියලා තියෙනවා. කතා කරලා බලන්න. O level A level කරපු චූටි නංගිලා මල්ලිලා මේවට ඉන්ටර්විව් යනවා නම් අනිවාර්යෙන් වැඩිහිටියෙක් එක්ක යන්න. ඊට පස්සේ තියෙනවා we are hiring, join the team, Deniya ශ්‍රී ලංකා කියලා තියෙනවා. කුක්, හොටෙල් වේකන්සිස් ටිකක් තියෙන යාළුවනේ. කුක් ගන්නවා කියලා තියෙනවා. House keeping staff, reception, kitchen helper, what we offer කියලා තියෙනවා. Competitive salary, accommodation provided, විස්තරය තියෙනවා යාළුවනේ. CV එකක් දාන්න කියලා තියෙන්නේ. WhatsApp මේ නම්බර් එකක් තියෙනවා. CV එකක් දාලා බලන්න. ඊට පස්සේ තියෙනවා we are hiring waiter, age should be අවුරුදු 35 අඩු, minimum 2 years work experience එකක් ඉල්ලනවා. Best communication skill, fluent in English කියලා තියෙනවා. Send your CV කියලා WhatsApp number එක තියෙනවා. ඊට පස්සේ තියෙනවා we are hiring room boy vacancy, join our team in Anuradhapura, friendly working environment කියලා තියෙනවා. තව තියෙනවා යාළුවනේ විස්තරේ. Attractive salary, opportunity in grow your career කියලා තියෙනවා. Call now කියලා ටෙලිෆෝන් නම්බර්ස් දෙකක් තියෙනවා. අනුරාධපුර වේකන්සි එක කතා කරලා බලන්න. ඊට පස්සේ තියෙනවා මහනුවර පිහිටා ඇති කාර්යාලයක් සඳහා රියදුරු ඇබෑර්තු ඇත. සැහැල්ලු බර වාහන රියදුරන්. වැඩි විස්තර සඳහා අමතන්න කියලා නම්බර් එක තියෙනවා. යාළුවනේ මේක ජොබ් බැංක් ද දන්නේ නැහැ. ජොබ් කතා කරපුවම සල්ලි ඉල්ලනවා නම් වේකන්සි අතෑරලා දාන්න. ඔයාලා ජොබ් එකක් හොයන්නේ කොහෙන්ද කියලා අනිවාර්යෙන් වීඩියෝ එකට කමෙන්ට් එකක් දාන් යන්න. ඊට පස්සේ තියෙනවා ෆාමසි ඇසිස්ටන්ට් වේකන්සි කඩවත කිරිබත්ගොඩ. Good attractive salary, food and accommodation can be provided කියලා තියෙනවා. මේල් ෆාමසි ඇසිස්ටන්ට් ගන්න කියලා තියෙනවා. Contact us today කියලා ටෙලිෆෝන් නම්බර් එක තියෙනවා. ඉක්මනට කතා කරලා බලන්න වේකන්සි එක ෆිල් වෙන්න කලින්. ඔය වීඩියෝ එක යාළුවන්ට ෂෙයා කරන්න යාළුවනේ. ඔයාලා ජොබ් එකක් හොයන යාළුවෝ ඉන්නවා නම් වීඩියෝ ෂෙයා කරන්න. We are hiring, UI UX designer intern කියලා තියෙනවා. Join our creative team and help design beautiful digital experience කියලා තියෙනවා. WhatsApp your CV and portfolio to කියලා තියෙනවා. කතා කරලා බලන්න. CV එකක් දාලා බලන්න. ඊට පස්සේ තියෙනවා නිෂ්පාදන සුපරීක්ෂක තනතුර සඳහා ඇබෑර්තු ඇත. ටෙලිෆෝන් නම්බර්ස් තුනක් තියෙනවා. ලංකා ලෙදර් ෆැෂන් කටුනායක කියලා තියෙනවා. මෑන් පවර් දන්නෙත් නෑ යාළුවනේ. ඔයාලට කැමති නම් විතරක් කතා කරලා බලන්න. කම්පැනි නම් විතරක් යන්න, මෑන් පවර් නම් මං රෙකමන්ඩ් කරන්නේ නෑ යන්න කියලා. ඊට පස්සේ තියෙනවා හොරණ. IE executive, key requirement කියලා තියෙනවා. Minimum 3 years experience and I work study executive in the apparel industry කියලා තියෙනවා. work study කරලා තියෙන්න ඕනේ කියලා. මිනිමම් ඊට පස්සේ තියෙනවා strong knowledge of work study line එක, balancing capacity planning and productivity improvement කියලා තියෙනවා. Good analyst and problem solving skill කියලා තියෙනවා. ඒකෙත් යාළුවන්ට ටෙලිෆෝන් නම්බරේ තියෙනවා කාවින්දි කියලා කෙනෙක්ගේ, කතා කරලා බලන්න. ඊට පස්සේ තියෙනවා we are hiring pharmacy assistant, Piliyandala. Requirement කියලා තියෙනවා minimum 3 years experience in leading hospital or retail pharmacy කියලා තියෙනවා. Good knowledge and ඒකේ තව විස්තරේ තියෙනවා යාළුවනේ. ඒක හිමීට ඔයාලා කියවලා බලන්න. ටෙලිෆෝන් නම්බර් එක යට තියෙනවා. කතා කරලා බලන්න. මේ වේකන්සිස් ඕන නම් යාළුවනේ මට WhatsApp message එකක් දාන්න, මම වේකන්සිස් ටික දාන්න දෙන්නම්. මගේ WhatsApp නම්බරේ මම මුලින්ම දාලා තියෙනවා. ඊට පස්සේ තියෙනවා රැකියා ඇබෑර්තු. අප ආයතන සඳහා පහත තනතුරු සඳහා සුදුසු අය බඳවා ගනු ලැබේ. දක්ෂ කුෂන් වැඩකරුවන්, පුහුණු නොපුහුණු, ජුකි මැෂින් ඔපරේටර්වරුන් ගන්නවා කියලා තියෙනවා. තව තියෙනවා යාළුවනේ වේකන්සිස් එතන. වෙල්ඩින් කරුවන් ගන්නවා තියෙනවා. කාර්යාල වෙන සහායක ගන්නවා තියෙනවා. වැඩි විස්තර සඳහා අමතන්න කියලා තියෙනවා. ටෙලිෆෝන් නම්බර් එක තියෙනවා. නුවර වේකන්සි එක. කතා කරලා බලන්න. යාළුවනේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න, වීඩියෝ එක යාළුවන්ට ෂෙයා කරන්න. ඔයාලා ජොබ් එකක් හොයන්නේ කොහෙන්ද කියලා අනිවාර්යෙන් වීඩියෝ එකට කමෙන්ට් එකක් දාන් යන්න. මට ඊට ඊළඟ වීඩියෝ එකට ඔයාලා හොයන පැත්තකින් ජොබ් අරන් යන්න පුළුවන්. ගිහින් එන්න යාළුවනේ බුදුසරණයි.